ආයුබෝවන් සුබ දවසක් මගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අදත් මම ඔබ හමුවට ආවා මේ ප්‍රකාශන චිත්‍රයක් කිරීමේ බලාපොරොත්තුවෙන්. මම ඔයාලට අද කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව රබර් රත්තක වැඩ කරන කම්කරුවන් පිරිසක්. මම හිතනවා ඕක සාමාන්‍ය පෙළටත් එනවා උසස් පෙළටත් එනවා ඒ වගේම සාමාන්‍ය විනෝදයට අඳින අයටත් මේ මාතෘකාව හොඳයි. දියසායන් වලින් ඒක කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊළඟ ඉස්සෙල්ලාම මම ඒක කරන්න බලාපොරොත්තු වෙන්නේ මම පියවරෙන් පියවර යන්නම්. ඉස්සෙල්ලාම රූප සම්පින්ඩණය කරගන්න ඕන. ඔයාලත් මේක මේ චිත්‍රය අඳිනකොට ඉස්සෙල්ලා මේ පියවරෙන් පියවර යන්න. එතකොට ඔයාලට මේක ඉගෙන ගන්න පහසුයි. දරුවන්ට ග්‍රහණය කරගන්න පුළුවන් වෙන විදිහට තමයි මම මේ රූප මේ ටික කරගෙන යන්නේ. ඒ නිසා ඔබත් මේ පියවරෙන් පියවර ඉස්සෙල්ලාම ඔබට මම කියලා තියෙනවා ඉස්සෙල්ලා පාඩමකින් ස්කෙච් බුක් එකක් ලෑස්ති කරගන්න කියලා. මේ A4 භාගයක A4 භාගයේ ස්කෙච් බුක් එකේ මේ වගේ ස්කෙච් එක කරගෙන ඉන්න. ඊට පස්සේ ඔයාලා වොටර් කලර් දැන් අපි අද ස්කෙච් එක ඉස්සෙල්ලා කරමු. මේක තමයි ඔයාලට මේ බෝඩ් එකම කියලා හිතා ගන්න. මේ බෝඩ් එකේ සයිස් එක තමයි මේ විදිහේ මේ කොලයක් තමයි ඔබට හම්බ වෙන්නේ. මීට වැඩිය බොහොම කුඩා කොලයක්. අපි මේක පුරාම අද ඒ රූප සම්පින්ඩණය කරගමු. නමුත් ඔබ රූප සම්පින්ඩණය කරනකොට ඔයාලට තියෙනවා A4 භාගයක කොලයක පොඩි ස්කෙච් එක කරගන්න. අපි දැන් මේකේ ඒ රූප ටික අවශ්‍ය තැන තියලා පසුබිමක් හදමු අපි. මම මේක අද ඉස්සෙල්ලාම දැන් හිතනවා මෙතන දැන් ඔය මේ ඔයගේ රබර් රත්තක වැඩ කරන වගේ කම්කරුවන් පිරිසක් තමයි මාතෘකාව. අද මේ පාඩමෙන් කරන්නේ ඒකේ ස්කෙච් එක මානව රූප අවශ්‍ය තැන තියෙනවා. තියලා පසුබිම ඊට පස්සේ ඊළඟ වීඩියෝ එකෙන් තමයි මම මේක ඇඳලා පාට කරන්නේ. ඒ නිසා අපි මෙතන දැන් අඳිමු අපි බලන්න පොඩ්ඩක් ගිමන් හරින එක්කෙනෙක්. වැඩ කරලා මාසි වෙලා ගිමන් හරින එක්කෙනෙක්. දැන් බලාගන්න මේ රූපය අඳින්නේ. හරි දැන් ඔබට මේ පේන ඇති පොඩි මිනිස් රූපයක පොඩි ස්කෙච් එකක්. දැන් මෙයා වාඩි වෙලා ගිමන් හරින රූපයක්. දැන් මේක සාමාන්‍ය ටිකක් හොඳට ඇඳගමු අපි පොඩ්ඩක්. මේ වගේ රූපයකදී මේ ඉඳගෙන ඉන්න රූපයක් නිසා මේ ඉඳගත්තාම බෙල්ල නිකන් බෙල්ල ඇතුළට යනවා. නිසා ඒකයි මේ උරහිස උඩට එනවා. ඒක තමයි මෙහෙම දාලා තියෙන්නේ. මේක තමයි පළවෙනි රූපය. දැන් මේක වාඩි වෙලා ගිමන් හරින එක්කෙනෙක්ගේ රූපයක් තමයි මේ මං ඇඳලා තියෙන්නේ. ඊළඟට අපි මෙතන දාමු මේක රූපයක් මෙතන දාමු මේ රබර් කිරි එකතු කරන එක්කෙනෙක්. ගහින් ගහට ගිහිල්ලා බාල්දියක් අරගෙන ගිහලා රබර් කිරි එකතු කරන එක්කෙනෙක්.
මේ තමයි දෙවෙනි රූපේ. දැන් මේ තියෙන මේ රූප දෙකම ළඟ තියෙන රූප. ඉදිරියෙන්ම තියෙන රූප. ඒ නිසා දැන් අපි අඳිමු මෙතනින් චුට්ටක් එහාට ඉන්න රූපයක්. මෙතන අපි මෙයා රබර් කිරි කපනවා. මෙතන පොඩි ගහකුත් අපි ඇඳලා ඉමු. මේ ගහ මෙහෙම ඒකේ කොළ පේන්නේ නැහැ. මෙහෙම උඩට ළඟ තියෙන ගහ. මෙතන බාල්දියකුත් දාලා ඉමු. ඔය වගේ රූපයක්. දැන් ඊළඟට අපි අඳින රූපේ චුට්ටක් එහාට කරලා අඳින්නේ. මෙන්න මෙහෙන් විතර ඉවර වෙන රූපයක්. මගෙන් දරුවෙක් අහලා එවලා තිබුණා මේ මිනිස් රූප පිරිමි රූපයක් අඳින්න කියලා. ඒ හින්දා මම අද පිරිමි රූපෙකුත් අඳිනවා. නිසා මේ විදිහට ඒක පිටිපස්සේ හැරුණු රූපයක්. අපි බලමු. මෙතනින් එහා රූපයක් හන්ද මේක කුඩාවට දාන්න වෙනවා. මේ තමයි ඒ රූපෙත් චුට්ටක් එහැයින් එක්කෙනෙක් එයා පිටිපස්සට හැරිලා එහාට යන රූපයක්. දැන් මේ මිනිස් රූප ටික මේ ඇති. දැන් අපි මේකේ පසුබිම මොන ආකාරයෙන්ද කියලා බලමු. දැන් මෙතන ළඟ ගහක් තියෙනවා. අපි ටිකක් මේ එහැයින් තව ගහක් දාමු. මෙතන මෙයාට මේ මිනිස් රූපෙට එහා පැත්තේ. ඔබ මේ වගේ චිත්‍රයක් අඳිනකොට මේ රබර් රත්තක ඒ දර්ශනේ චුට්ටක් දැකලා මතකයේ තියෙන්නත් ඕන. දැන් මේ කැලේ තියෙන ගස් වගේ නෙමෙයි මේවා මේ ක්‍රමානුකූලව හදන ගස්. ඒ නිසා මේවා අර කැලේ තියෙන ගස් වගේ අත්තුපතර විහිදිලා නැම්මිලා එහාට මෙහාට යනවා හරි අඩුයි. ටිකක් යනවා නමුත් එච්චරම යන්නේ මේවා පාලනයක් ඇතුව හදන ගස්. ඒ නිසා මේවා මේක කෙලින්ම තියෙන ගහ. මේවා ගොඩක් එහාට මෙහාට ඇද කුද වෙලා අත් තියෙන ගතිය අඩුයි. මේ තියෙන ගහ ළඟ තියෙන ගහක්. මේක මෙයාට එහා පැත්තේ තියෙන ගහ. ඒ නිසා මේකේ මේ අතු බේරිලා තියෙන ඒවත් පේනවා ඈත තියෙන ගහ. අපි මෙතනක් දාමු ළඟ තියෙන ගහ. මේවා ළඟ තියෙන ගස්. ඊට පස්සේ අපි මෙයාට එහා පැත්තෙන් තියෙන ගස් මෙහෙම දාමු. මේවා එහා පැත්තෙන් තියෙන ගස්. ඔය විදිහට. දැන් අපි මේ හරියටත් මේ බාල්දිය අපි චුට්ටක් ඉස්සරහට කරමු. කිරි බාල්දිය එහාට කරමු. මෙහාට කරා එක. දැන් අපි මෙන්න මේ හරියටත් ගහක් දාමු. දැන් මේ හරියටත් අපි මෙයා ඉන්න තැනත් ගහක් මේ හරියට අපි චූටි එහාට යන ගස් අපිට චූටියට පේන්නේ ඒවා අපි දාමු දැන්.
මේ විදිහට මේ චිත්‍රය මේ විදිහට තමයි රූප සම්පින්ඩණය වෙන්නේ. චුට්ටක් අපි මේක හොඳටත් ඇඳලා බලමු පැහැදිලි වෙන්න. මේක මෙහෙම වෙනවා මේ විදිහට වෙනවා. පොඩ්ඩක් මේ ගිමන් හරින එක්කෙනෙක් මේ ඉඳගත්තාම මේ පපුව ප්‍රදේශයේ මේ පහළට වැටෙනවා වෙනවා. මේ අතපාත් දාගෙන ඉන්න එක්කෙනෙක් මෙයා පිටිපස්සේ හැරිලා යන එක්කෙනෙක් මේ උරහිස්ස මෙහෙම පාත් වෙනවා මෙහෙම මෙතන මේ විදිහට දැන් මේ විදිහට තමයි රූප සම්පින්ඩණය එන්නේ. දැන් මේකේ තලය පිරීලා තියෙනවා. දැන් මේ චිත්‍රය තමයි අපි ස්ථිරවම අඳින කොලේට දාලා පැන්සලින් දාලා පාට කරන්නේ. මේක රූප සම්පින්ඩණය. මේක මේ විදිහට පොඩි ස්කෙච් එකක් හැම මාතෘකාවකටම මං කිව්වා A4 භාගයකින් පොතක් හදාගන්න කියලා. ඒ පොතේ නිකන් ඉන්න වෙලාවට කොහේ හරි ගමනක් ගිහිල්ලා බස් එක එන වෙලාවට බස් එකේ වාඩි වෙලා ඉන්න එක තම පොඩි විවේකයක් තියෙන වෙලාවක මේ වගේ මාතෘකාවලට චූටි ස්කෙච් කරගෙන තියාගත්තාම ඔයාලට ලේසි විභාගෙට ගිහිල්ලා චිත්‍රය අඳින්න. මේ ස්කෙච් එක එකතු වෙන්න අරින්න ඕනේ. මම එදා වීඩියෝ එකේ ඉදිත් කිව්වා මේ ස්කෙච් එකින් එක එකතු වෙන්න අරින්න ඕනේ. ඒකයි මම කිව්වේ පොතක් හදාගන්න කියලා. ඒ පොතේ හදාගත්තාම ඔයාලට ඒක පොඩි ෂෝට් නෝට් එකක් වගේ. ඒක විභාගෙට අරන් ගිහිල්ලා පේපර් එක දෙනකම් පොඩ්ඩක් ඒක බලන්න පුළුවන්. බලලා පොඩ්ඩක් හුරු වෙන්න පුළුවන්. ඊට පස්සේ බය නැතුව අපි ස්ථිරවම අඳින විභාගයට දෙන කොලේ අඳින්න පුළුවන්. කිසි බයක් වෙන්න දෙයක් නැහැ. මේක තමයි සාමාන්‍යයෙන් අපි ගමනක් යනකොට වුණත් අපිට මොනවා හරි වැඩ ටිකක් ගොඩක් කරගෙන ඉන්න තියෙන වෙලාවක ගමනක් යනකොට බඩු ටිකක් ගේන්න යන වෙලාවක අපි ගොඩක් වෙලට පොඩි සටහනක් ගහගෙන යන්නේ. එතකොට ඒ ගමනේ වැඩිපුර අවශ්‍ය දේවල් ටික ඔක්කොම කරගන්න පුළුවන්. නැත්තම් එකින් එකට දුවන්න වෙනවා. ඒ වගේ තමයි මේක. මේක එකින් එක මේක වැරදිලා මකනකොට ඒ කොලෙත් හැම යනවා. එතකොට වර්ණ දාන්න අමාරුයි. ඒ නිසා මේ වගේ පොඩි ස්කෙච් එකක් කරගෙන හිටියාම චිත්‍ර අඳින්න ඔබට ලේසි. ඒ නිසා ඒකයි මම මේ විටින් විට මේක හැමතිස්සෙම කියන්නේ. දැන් මේක තමයි මේ අද මම හිතනවා මේ අද පාඩම ප්‍රමාණවත් ඊළඟ වීඩියෝ එකේදී මම මේ චිත්‍රය වර්ණ දාලා ඔබට පෙන්නනවා. ඒ වගේම මම මේ කියනවා මේ YouTube channel එකට ඔබට ඊළඟට දාන පින්තූර ඊළඟ දෙන්න පාඩම් ඔබට බලා ගන්න subscribe කරන්න, යාළුවන්ට share කරන්න, යාළුවොත් දැනගන්න කැමති, යාළුවොත් මේ අධ්‍යාපනය කියන එකකින් එකට දෙන්න ඕන, හංගගෙන ඉන්න හොඳ නැහැ. දැන් අපි ඉගෙන ගත්ත දේ හංගගෙන හිටියනම් ඔබට දෙන්නේ නැහැ. ඒ වගේම ඔබත් මේ දකින්න දේවල් දෙන්න. එතකොට තමයි ඔබට මේන් ඵල ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙන්නේ. ඒක තමයි ධර්මතාවය. ඒ නිසා මේවා share කරන්න, ලයික් එකක් දාන්න, තව නව අදහස් තියෙනවා නම් කියලා එවන්න. තව එකක් මම කියනවා WhatsApp වලින් හරි ඔබට කැමති ඔබට පුළුවන් නම් ඒක මට ඇඳලා මේ වගේ එකක් කරලා එව්වොත් මට පොඩි ලකුණක් දාලා එවන්න පුළුවන්. ඊට වැඩිය ගොඩාක් කරුණු මට කියන්න වෙලාවක් නැහැ. මටත් රාජකාරි ගොඩාක් තියෙන කෙනෙක්. ඒ නිසා මම පොඩි ලකුණු මේකට හරියන ලකුණක් දාලා ඒකෙම රිප්ලයි එකක් දෙන්න පුළුවන්. ඔබ මට මේ වගේ එකක් ඇඳලා එවලා තිබුණොත්. ඒකෙම මම ගොඩක් වෙලාවට ඔය හවසට මම බලනකොට මේ YouTube channel එක බලනකොට මට ඒ වගේ ඒවාට රිප්ලයි එකක් දෙන්න පුළුවන්. ඒ නිසා මොනවා හරි ඔබ ඇන්දොත් ඒක මට එවන්න. මම සාධාරණ මම ගොඩක් ලකුණු දෙන්න කැමති නෑ මේ වැඩියේ මේ. එතකොට සමහර වෙලාවට ලකුණු අඩු වුණාම ළමයි මානසිකව වැටෙනවා. ඒ නිසා මම පොඩ්ඩක් ලකුණු දෙන්න කැමති නෑ. ටිකක් හදානින්ද පොඩ්ඩක් ඇඳලා එවන්න. මේ ඇති ඔබට ඊළඟ වීඩියෝ එක නරඹන්න මේක පාට කරන බලන්න.